අයිබෝන් ඔයාලට මතක ඇති මම ගිය සතියේ ජෙනරල් මොබයිල් මෙන්න මේ GM20 Pro ස්මාර්ට්ෆෝන් එක ගැන වීඩියෝ එකක් කරගෙන ආවා. ඉතින් මේකෙම බජට් වර්ෂන් එක. එමු නැත්තම් ටිකක් රුපියල් 35,000ට වඩා අඩුවට මිලදී ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එක තමයි මෙන්න මේ GM20 කින් ස්මාර්ට්ෆෝන් එක. ඉතින් ඒ නිසා අද කතා කරමු මෙන්න මේ GM20 ස්මාර්ට්ෆෝන් එක මේ බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන සහ මේකේ මගේ ක්වික් රිවිව් එක මොන වගේද කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. मुलिम मेके बॉक्स कथा कर मेके बलागन पुलवा जनरल मोबाइल वगेम GM20 के लिए बलागन पुलवांग इवागेम डिवाइस के पीछे का कपिट मेके इक्सरा बलागन पुलवांग इवागेम मेन मे स्मार्टफोन कटा TRCSL approved पास मेन मे स्मार्टफोन बलागन पुलवा इतनी मेके इटिक रैंक मैं बॉक्स ओपन कर मेक सामान्य वगे प्लास्टिक बॉक्स मेक बलागन पुलवांगे मेक ओपन कर केस बलागन पुलवांग एक्स्ट्रा बॉक्स ఇది మినిమం ఎక్స్ట్రా బాక్స్ కి අපිට බලා ගන්න පුළුවන් වෙනවා సిమ్ రిజెక్టింగ్ టూల్ එක. ఈ වගේම పేపర్ వర్క్స్ වගේම මේ స్మార్ట్ ఫోన్ එකත් එක්ක එන ప్రొటెక్టివ్ కేస్ එක නැත්නම් సిలికాన్ బ్యాక్ కవర్ එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක ටිකක් బ్లాక్ కలర్ එකට උහුරු පාටක් තමයි මේ సిలికాన్ బ్యాక్ కవర్ එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ డివైస్ එක. ඉතින් මේක දෙන්න පොඩ්ඩක් පැත්තකින් තියාගත්තට පස්සේ ඊට අමතරව අපිට බලා ගන්න පුළුවන් වෙනවා బాక్స్ එකත් එක්ක එන ఛార్జింగ్ అడాప్టర్ එක. ඒ වගේම USB type C కేబుల్ එක සහ వైర్డ్ హెడ్సెట్ එකක් මේ బాక్స్ එකත් එක්ක ඇතුළේ බලා ගන්න පුළුවන්. ඉතින් संपूर्ण पैकेज मे बॉक्स इन हिंदी मैं इतना किसी दया कपीट बिना मिल दी गण दयाकने को तभी डिवाइस के अतर बलू मे डिवाइस के मन वागे की හොඳයි මේක මුලින්ම ඩිසයින් එක ගැන කතා කරමු මේක කලර්ස් කීපයකින් අපිට මිලදී ගන්න පුළුවන් කොමුණත් මගේ ළඟ තියෙන මේකේ ෂයිනි බ්ලැක් කියන කලර් එක ඉතින් මෙන්න මේ කලර් එක සම්පූර්ණයෙන්ම ප්ලේන් බ්ලැක් කලර් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ කිසිම ග්‍රේඩියන්ට් ලුක් එකක් ඒ වගේම කිසිම කලර් එකක් මික්ස් කරපු ලුක් එකක් මේ බෑක් එකේ අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැහැ ඒ වගේම මේක සම්පූර්ණයෙන්ම ග්ලොසි ෆිනිෂ් එකකින් ඉඳලා මේකේ ෆින්ගර් ප්‍රින්ට් ඒ වගේම ඩස්ට් එක ඉක්මනින් මැලෙනවා ඉතින් ඒ නිසා මේ ෆෝන් එකත් එක්ක ඉන්න බෑක් කවර් එක යූස් කරගත්තොත් තමයි ගොඩක්ම හොඳ ඉතින් මේ බෑක් කවර් එක යූස් කරලා කිසිම ප්‍රශ්නයක් නැහැ ටිකක් අමුතු ලුක් එකක් මේ බෑක් කවර් එකෙන් බලාගන්න පුළුවන්. ඒ වගේම බෑක් එකේ උඩින්ම අපිට බලාගන්න පුළුවන් වෙනවා ට්‍රිපල් කැමරා සෙටප් එකක එක LED ෆ්ලෑෂ් ලයිට් එක. ඒ වගේම ෆින්ගර් ප්‍රින්ට් මවුන්ට් එක ඊට පල්ලෙහා බලාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ෆින්ගර් ප්‍රින්ට් එක ගොඩාක්ම ස්පීඩ් එකකින් වැඩ කරන්න නෙමෙයි සාමාන්‍ය ඇවරේජ් මට්ටමේ ස්පීඩ් එකක් තමයි මේ ෆින්ගර් ප්‍රින්ට් එකේ බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකට පොඩ්ඩක් ස්පීඩ් වුණා නම් තමයි ගොඩාක්ම හොඳයි කියලා මම නම් හිතන්නේ. ඉතින් මම හිතන විදිහට සමහර විට අප්ඩේට් එකකින් මෙන්න මේ ෆින්ගර් ප්‍රින්ට් එකේ ස්ලෝ ගතිය පොඩ්ඩක් මේගොල්ලෝ සකස් කරાવી. ඒ වගේම මේ බෑක් එක සම්පූර්ණයෙන්ම නිර්මාණය කළ තියෙන ප්ලාස්ටික් වලින් සහ මේකේ ෆ්‍රේම් එක සම්පූර්ණයෙන්ම අපිට ප්ලාස්ටික් බලාගන්න පුළුවන්. ඉතින් කොහොමුණත් මෙන්න මේ ඩිවයිස් එක ගොඩක් ලොකු ඩිවයිස් එකක් නැති හින්දා මේ ඩිවයිස් එක ගොඩක්ම බර අඩු ඩිවයිස් එකක්. ඉතින් මේක ආසන්න වශයෙන් ග්‍රෑම් 160ක තියෙන ඩිවයිස් එකක් නිසා සාමාන්‍යයෙන් ගොඩක් බර අඩු ඩිවයිස් එකක් පාවිච්චි කරන්න කැමති නම් මෙන්න මේක බජට් එකට ගොඩක්ම වටිනවා. ඒ වගේම මේකේ බටන් ඇන්ඩ් පෝට්ස් ගැන කතා කරොත් මේකේ දකුණු පැත්තේ අපිට බලාගන්න පුළුවන් වෙනවා වොලියුම් රොපර් එක, ඒ වගේම පවර් කී එක, ඒ වගේම පහලින් අපිට බලාගන්න පුළුවන් වෙනවා 3.5 mm ඔඩියෝ පෝට් එක, මේන් මයික්‍රෝෆෝන් එක, USB type C පෝට් එක සහ ස්පීකර් එක බලාගන්න පුළුවන් වෙනවා. මේක මොනෝ ස්පීකර් එකක්. ඒ වගේම වංගත පැත්තේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ ෆෝන් එකත් එක්ක ඉන්න ඩෙඩිකේටඩ් ස්ලොට් එක. ඉතින් මේකට සිම් දෙකක්, ඒ වගේම මයික්‍රෝ SD කාඩ් එකක් එකවර පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මුඩ පැත්තෙන් අපිට නොයිස් කැන්සලේෂන් මයික්‍රෝෆෝන් එකක් බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් මේක බිල්ඩ් ක්වොලිටි ගැන කතා කරොත් කියන්න ලොකු වරදක් නෑ. සාමාන්‍ය හොඳ මට්ටමේ බිල්ඩ් ක්වොලිටි එකක් මෙන්න මේ GM20 ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. හැබැයි මේකේ පොඩ්ඩක් හීරෙන ගතියක් තියෙන නිසා පුළුවන් නම් මේ ෆෝන් එකත් තියෙන බෑක් කවර් එක යූස් කරන්න කියලා තමයි මම නම් කියන්නේ. ඉතින් ඒ නිසා මේක ගොඩක් හොඳ මට්ටමේ ඩිවයිස් එකක්. මේක ඩිසයින් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා. හොඳයි ඊළඟට කතා කරමු මෙන්න මේ GM20 ස්මාර්ට්ෆෝන් එකේ තියෙන මේ ඩිස්ප්ලේ එක මොන වගේද කියලා. මෙන්න මේ ඩිස්ප්ලේ එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අඟල් 6.8ක HD+ IPS LCD ඩිස්ප්ලේ එකක්. මෙන්න මේ ඩිස්ප්ලේ එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක 35,000ට වඩා අඩුවෙන් ගන්න ඩිවයිස් එකක් නිසා සාමාන්‍යයෙන් මෙන්න මේක ඇවරේජ් මට්ටමේ තමයි ඩිස්ප්ලේ එක පර්ෆෝම් කරන්නේ. ඉතින් අපිට සෝෂල් මීඩියා වැඩ කරන්න, ඒ වගේම YouTube වීඩියෝ බලන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් මේක IPS පැනල් එකක් නිසා නෝමල් මට්ටමේ හොඳ කලර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ විවිත් මොඩ් එකක් දාලා පාවිච්චි කරද්දී ගොඩක් හොඳ මට්ටමේ කලර් එකක් එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. ඒ වගේම 282 PPI pixel density सामान्य नॉर्मल मट्ट में एवरेज मट्ट में डिस्प्ले एक्सपीरियंस फ्रंट वगे देवर बलागन डिस्प्ले सापेक्ष सोशल मीडिया वर्ल्ट सह मल्टीमीडिया वर्ल्ट बजट कल डिस्प्ले का स्मार्टफोन के बलागन पुलवांग ब्राइटनेस लेवल आउटडोर पावच किसी प्रश्न हमारे मट्ट में ब्राइटनेस लेवल आउटडोर वर्ल्ट सूटबल में डिस्प्ले का GM20 डिस्प्ले का हम पुलवा इवे मैंने स्मार्टफोन के
මේකට බිල්ඩින් එන්නේ Android 10 version එක කොහොමුණත් මේකට Android 11 update එකක් එවි. ඉතින් මේක සම්පූර්ණයෙන්ම stock Android version එකක් තියෙන්නේ. ඉතින් ඒ නිසා මේක කිසිම UI එකක් අපිට බලා ගන්න හම්බ වෙන්නේ නැති නිසා stock Android version එකක් එමු නැත්නම් stock Android experience එකක් මෙන්න මේ smartphone එක අපිට experience කරගන්න පුළුවන්. එවගේම මේක අපිට බලා ගන්න පුළුවන් වෙනවා 4GB RAM එකක 64GB internal storage එකක්. ඉතින් ඒ නිසා මේ price එකට 4GB RAM එකක් ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා සාමාන්‍යයෙන් multitasking වලටත් ප්‍රමාණවත් මට්ටමක තියෙනවා. එවගේම මේක chipset එක ගැන කතා කරමු. මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ MediaTek Helio A25 කියන 12 nanometer chipset එක. ඉතින් මේක gaming chipset එකක් නෙවෙයි සාමාන්‍ය normal budget chipset එකක්. ඉතින් ඒ නිසා සාමාන්‍යව එදිනෙදා ජීවිතේදී පාවිච්චි කරන්න පුළුවන් apps කිහිපයක් ඒ වගේම social media app නැත්නම් Facebook, YouTube වගේ app වලට කිසිම ප්‍රශ්නයක් නැහැ. නමුත් ඔයා මේකේ games වලට පාවිච්චි කරන්නත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ගොඩක් හොඳ මට මේ games play කරගන්න පුළුවන්. ඉතින් මේකේ Mali-T 880 කියන GPU එක තියෙන නිසා ඔයා PUBG වගේ මෙන්න මේ smartphone එකේ play කරන්න බලාපොරොත්තු වෙනවනම් ඔයාට balance mode එකේ medium සහ smooth mode එකේ medium වලින් මෙන්න මේ smartphone එක PUBG game එකුණා play කරගන්න පුළුවන් ඒ නිසා සාමාන්‍යයෙන් normal games කීපයක් මෙන්න මේ smartphone එක අපිට play කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. හොඳයි දැන් අපි කතා කරමු මෙන්න මේ smartphone එකේ camera එක මොන වගේද කියලා. ඉතින් මේක අපිට බලා ගන්න පුළුවන් වෙනවා triple camera setup එකක්. ඉතින් මෙන්න මේ triple camera setup එකේ 13 megapixel f1.8 aperture තියෙන wide lens එකක්, තව 2 megapixel depth sensor එකක් වගේම තව 2 megapixel camera එකක් මේකේ main camera එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම 8 megapixel f2.0 aperture තියෙන selfie camera එකකුත් මෙන්න මේ smartphone එකේ බලා ගන්න පුළුවන්. කොමුණත් මේකේ 13 megapixel කැමරා එකක් තිබ්බට මෙන්න මේකේ app එකේ අපිට 52 megapixel කැමරා එකකට switch වෙන්න පුළුවන්. එතකොට ගොඩක් හොඳ මට්ටමේ HDR quality එකකින් මෙන්න මේකේ photo capture කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඒ නිසා ගොඩක් හොඳ මට්ටමේ dynamic range එකක් තියෙන photos capture කරගන්න පුළුවන්. හැබැයි පොඩ්ඩක් shadow level එක මෙන්න මේකේ පොඩ්ඩක් වැඩි. නමුත් ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍ය හොඳ මට්ටමේ කැමරා එකක් මෙන්න මේකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම selfie samples ගත්තත් ගොඩක් හොඳ මට්ටමක තියෙනවා මෙන්න මේ price range එකේ ගොඩක් හොඳ selfie කැමරා එකක් මෙන්න මේ smartphone එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් ලොකුවට මට්ටමේ නෙමෙයි average මට්ටමේ තමයි මේකේ selfie කැමරාවත් සහ මේකේ main කැමරාවත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අවසානයේ කතා කරමු මෙන්න මේ smartphone එකේ battery එක මොන වගේද කියලා. ඉතින් මෙන්න මේ smartphone එක ගොඩක්ම බර නැති device එකක්. සාමාන්‍යයෙන් gram 160ක වගේ device එකකින්ද මෙන්න මේ smartphone එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 4000 mAh battery එකක්. ඉතින් මේක charge කරගන්න අපිට GM turbo charge එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ smartphone එකේ මේ 4000 mAh battery එක පාවිච්චි කළාට පැය 5ක් පැය 6ක් වගේ screen on time එකක් තියාගන්න පුළුවන්. හැබැයි මේක charge වෙන්න නම් මට මෙන්න මේ smartphone එකේ පැය 2ක් විතර කාලයක් ගත වුණා. ඉතින් මම මේක දකින්න එක අඩුපාඩුවක් තමයි මෙන්න මේ battery එක charge වෙන්න යන time එක. ඉතින් කොහොමුණත් සාමාන්‍ය normal වගේ පාවිච්චි කරනවා නම් ඔයාලට පැය 6ක් පැය 7ක් වගේ ගොඩක් හොඳ මට්ටමේ screen on time එකකුත් මෙන්න මේ smartphone එකේ තියාගන්න පුළුවන්. ඉතින් ගන්න ඕන ටික තමයි මෙන්න මේ GM20 smartphone එක ගැන අපි ප්‍රධාන වශයෙන් කතා කරන තියෙන දේවල්. ඉතින් මෙන්න මේ GM20 smartphone එකත් ඒ වගේම මෙන්න මේ GM20 Pro smartphones දෙකත් ඔයාලට ලංකාවේ මේ වෙනකොට තියෙන ස්ටොක් වලින් විතරයි මිලදී ගන්න පුළුවන් වෙන්නේ. අපිට ආයෙමත් ස්ටොක් එකක් එන්නේ මේකේ GM21 series එක. ඉතින් මෙන්න මේ GM21 series එක ආවට පස්සේ වීඩියෝ එකක් අරන් ඉන්නත් මම ලෑස්තිලා ඉන්නවා. ඉතින් ඒ නිසා මෙන්න මේ GM20 smartphone එක ගැන ඔයාලට හිතන දේවල්, ඒ වගේම මේ smartphone එක ඔයා ගන්න බලාපොරොත්තු වෙන ඉන්නවද, ඒ වගේම මේක පාවිච්චි කරනවද කියලා පල්ලෙයන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා SL section YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙය දින ඔතපාර subscribe button එක click කරලා ඊට හැපෙතුන් දින bell icon එක click කරන්න. එතකොට මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලාකට notification එකක් ගෙනගෙන පුළුවන්. ඒ වගේම follow කරන්න අපේ Instagram එකේ Facebook එකේ. ඉතින් මේ වීඩියෝ බලුවට ඔයාලට ගොඩක් ස්තුතියි. ඉතින් මේ වගේම තවත් වීඩියෝකින් අපි ඉක්මනටම හම්බුමු.